Hello everyone, welcome to my vlog. අද අපිට හිතුණා පාක් එකකට එන්න. ඉතින් අපි ආවා වෙස්ටර්න් ස්ප්‍රින්ග් කියන පාක් එකට. ඉතින් ඔයගලන්ට ඇහෙනවා ඇති ගොඩාක් කුරුල්ලෝ කෑ ගහන සද්ද ඇහෙනවා. මොකද මෙතන ගොඩාක් කුරුල්ලෝ ඉන්නවා බලන්න. ඉතින් එහෙනම් මාත් එක්ක දිගටම vlog එක බලන්න. Rainbow Bridge, Karama Happy Road. අපි ඉස්සෙල්ලම යනවා සැන්ඩ්රින්ග්හම් පැත්තට. අපිට බිරියානි එකක් ගන්න ඕනේ කරලා තියෙනවා. මේ පැත්තේ ගොඩාක් හොඳ ඉන්දියන් රෙස්ටෝරන්ට්ස් තියෙනවා. ඉතින් ඒකයි අපි මේ පැත්තටම ගියේ ඒ බිරියානි එක ගන්න. අපි වඩාපාව් කන්නත් ආසාවෙන් හිටියේ. ඒත් මුම්බයි වඩාපාව් කියන කඩේ ඒ වෙලාවේ එක වහල එක අරින්නේ හවස. ඉතින් අපි පැරඩයිස් කියන රෙස්ටෝරන්ට් එකට තමයි ගියේ. මේ තියන්නේ පැරඩයිස් කියන ඉන්ඩියන් රෙස්ටෝරන්ට් එක. මේක ඉස්සර ඉඳන් තිබ්බ එකක්. හරිම ෆේමස්. මේගොල්ලන්ගේ කෑමත් හරිම රසයි. මේක ටේක් අවේ රෙස්ටෝරන්ට් එකක්. බිරියානි එක අරගෙන අපි ඒක දවල්ට කන්න තියාගත්තා. ඊට පස්සේ අපි බස් එකේ නැගලා ගියා වෙස්ටර්න් ස්ප්‍රින්ග්ස් පාක් එකට. වෙස්ටර්න් ස්ප්‍රින්ග්ස් කියන්නේ ඉස්සර ඕක්ලන්ඩ් වලට වතුර සප්ලයි කරපු තැන. ඒ ලේක් එක දිගට තමයි පාක් එක හදලා තියෙන්නේ. මෙතන ගොඩක් එක ජාතිය කුරුල්ලෝ ඉන්නවා. හංසයෝ, පාත්තයෝ, තාරාවෝ, තව එක ජාතිය කුරුල්ලෝ. සමහරලාට උගලන්ට ඇහෙනවා ඇති ඒගොල්ලෝ හයියෙන් කෑ ගහන වෙලාවලුත් තියෙනවා. හැමතැනම බෝඩ් ගහලා තියෙනවා සතුන්ට කෑම දාන්න එපා කියලා. දානවා නම් සීඩ්ස් වගේ ಜಾති දැම්මට කමක් නැහැ. පාන් ಜಾති වගේව දාන්නේ නැතුව. ඉතින් මම දැක්ක සමහර ෆැමිලිස් වල කට්ටිය එහෙම ඒගොල්ලන්ට සීඩ්ස් එහෙම දානවා. මෙතන ගහක් පෙරලිලා ඊට පස්සේ ලේක් එක දිහා බලාගෙන මං චටක් ගලක් උඩ ඉඳගෙන හිටියා. අපි දැන් මේ ට්‍රැක් එක දිගේ කන්ද උඩට යන්න හදන්නේ. මොකද කන්ද උඩට ගියාම අපිට මුළු පාක් එකම ලස්සනට පේනවා.
මට මහිතන්න ඕටම් සීසන් එක තියෙන එක ප්‍රශ්නයක් තමයි ගස් යටින් ඇවිදගෙන ඇද්දී ගස්වල තියෙනවා පොඩි පොඩි කෑලි. ඒවා සපත්තු අස්සට යනවා. දැනුත් මේ සපත්තු අස්සේ තියෙන කෑලි අයින් කරලා ඒවා ඊට පස්සේ ඇනෙනවා. ඒ සොක් එකේ පැටලිලා කකුලේ ඇනෙනවා. ඉතින් ඕටම් සීසන් එකේ තමයි ගොඩක් වෙලාවට ඒක වෙන්නේ. මේ වගේ චූටි කෑලි එවනට ඒවා ඇනෙනවා. මේ වුඩ් චිප්ස් දාලා තියෙන නිසා ට්‍රැක් එක හරි සොෆ්ට්. අපි දැන් උඩට ආවා. මෙතන ඉඳන් මුළු පාර්ක් එකම හොඳට පේනවා. ඔය පොඩක් සද්ද ඇහෙන්නේ මොකද පාර්ක් එකට එහා පැත්තේ තියෙන සූ එක. ඒ සූ එකේ සද්ද තමයි මේ කන්ද උඩට ඇහෙන්නේ. සූ එකේ ස්නීක් පීක් එකක්. ආපහු අපි දැන් මේ පල්ලෙහාට යනවා. මට නම් දැන් චුට්ටක් බඩගිනි. පල්ලෙහා පොඩි කෑම කඩයක් තියෙනවා. අපි එතනින් මොන හරි කන්න තමයි දැන් මේ යන්නේ. අපි ආව පොඩි කඩේකට. ඒ කඩේ කවුන්ටර්ස් දෙකක් දෙපැත්තට තියෙනවා. එක පැත්තක් අපේ පාර්ක් එක පැත්තට, අනිත් එක සූ එක පැත්තට. සූ එක පැත්ත නම් හරිම බිසි වගේ මම දැක්කා. අපි ගත්තා අනියන් රින්ග්ස්යි රාස්බෙරි මිල්ක් ෂේක් එකකුයි. අනියන් රින්ග්ස් එක්ක ඒගොල්ලෝ සෝස් ජාති දෙකක් දුන්නා. අනියන් රින්ග්ස් උත් හරිම රසයි, හරිම ක්‍රිස්පි. දැන් අපි හිමින් පාර්ක් එකෙන් එළියට ඇවිදගෙන යනවා. මේ ට්‍රෑම් එක මොටාට් එකේ මේක තියෙන්නේ. අපි එකපාරක් ඒක නැගලා යනවා වීඩියෝ එකක් කරා. මෙතනින් මගේ පාර්ක් වීඩියෝ එක ඉවරයි. අපි ඊළඟ සතියේ අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.